රයිට් හුඟ දින දවසකින් පසුව තමයි මම altcoin update එකක් ඔයාලට දෙන්න හදන්නේ. ඔයාලට පේනවා ඇති මේ මාකට් එක කොම් ගැන කතා කරද්දී monthly time period ආවට පස්සේ මේ long term structure එක තුළ ඉතාමත් පැහැදිලි දිගු downward trend එකක් අපිට බලා ගන්න පුළුවන් වෙලා තියෙනවා. ඒක ඉතින් long term ලි බැලුවොත් එහෙම මේ පවතින ස්ථානයේ සිට මිල පහළ යාම 98ක් පමණ සිද්ධ වෙලා මෙතනදී තියෙනවා. ඉතින් මේ සියල්ල බැලුමට ඔබට පේනවා ඇති මාකට් එකේ දිගු කාලිනව මේ සිද්ධ වෙලා තියෙන. ඉතින් අපි කාල පරිච්ඡේදයක් විදිහට ගත්තොත් එහෙම ඒ දින රාමුවක් වශයෙන් දින 822ක් පමණ යන කියන අවුරුදු දෙකකට වැඩි කාලයක් මේ ආකාරයේ මිල පහළ යාමක් සිද්ධ වෙලා තියෙනවා. තාමත් පැහැදිලිවම මම හිතන්නේ සෝරි දින 761ක් වගේ. එතකොට weekly time period ආවට පස්සේ ඔයාලට පේනවා ඇති මාකට් එක rectangle model එකක් follow කරන්න උත්සාහ කරනවා. rectangle model එකක් කියලා කියන්නේ ඔයාලට පේනවා ඇති මේක accumulate නැත්නම් අපි කියනවා bearish drop එක අවසානයේ මේ වෙනකොට රැඳී පවතිනවා කියලා. ඔබට මතක ඇති මෙවැනි ආකෘතියක් අපිට බලා ගන්න පුළුවන් වුණා BCH තුල. කෙසේ වෙතත් මේ අප්ඩේට් එක මට ඔයාලට දෙන්න මිස් වුණා. ඒක ගැන මම කනගාටු වෙනවා. මටත් මේ ට්‍රෙඩ් එක ඇත්තටම මිස් වුණා. මේකත් ඔයාලට පේන ඇති same structure. මේකේ breakout එක දුන්නාට පස්සේ ආයෙ මාකට් එක ආයෙ පල්ලෙහාට හැරෙන්නේ නැතුව පැහැදිලිවම ට්‍රෙන්ඩ් අප්වර්ඩ් ට්‍රෙන්ඩ් එක කන්ටිනියු කරලා තියෙනවා. ඒ වගේම ආකෘතියක් තමයි මේක මතක ඇති මේ වෙනිම ආකෘතිය Shiba Inu වලත් මම ඔයාලට දුන්නා එක සැරයක්. එතකොට මේ වගේ ආකෘති අපිට හම්බුනොත් එහෙම ඒවා මිස් කරන්න යන එක අපේ මොඩකම. ඉතින් ඔයාලට පේනවා ඇති යම් තාක් දුර වූ එහා සමාන ආකෘතියක් තියෙන්නේ. මේකෙන් අදහස් කරන්නේ දිගු කාලින bearish drop එකකට පස්සේ අප්වර්ඩ් ට්‍රෙන්ඩ් එකට මාරු වෙනවා නම් මාකට් එක බොහෝ වෙලාවට මෙවැනි ආකෘතියක් තුලින් තමයි වෙළඳපොළ මිල ඉහළ යාම සිද්ධ වෙන්නේ. ඉතින් මෙතනදී තේරුම් ගන්න ඕන දේ තමයි අපිට තියෙන පැහැදිලි ඩිමාන්ඩ් එක තියෙන මෙන්න මේ සප්ලයි එක තියෙන මේ රාමුව වටා. කෙසේ වෙතත් මෙවැනි මේ මොහොතේදී මම විශ්වාස කරනවා මේ මාකට් එක මේ ස්ට්‍රක්චර් එක පැහැදිලිවම බ්‍රේක් අවුට් කරයි කියලා. එහෙම වුණොත් එහෙම අනිවාර්යයෙන්ම මාකට් එකට ඊළඟට යන්න තියෙන ඉලක්කගත මිල ඉහළ යාම සිද්ධ වෙන්නේ මේ දක්වා. ඒ ආසන්න වශයෙන් ගත්තොත් එහෙම ඔබට පේනවා ඇති 50ක් පමණ වෙනවා. ඉතින් මෙය ඊටමත් පැහැදිලි බ්‍රේක්අවුට් එකක් විය හැකි. ඔබට පේනවා ඇති මෙතනදී අපිට වීක්ස් 3ක බුලිෂ් කැන්ඩල් බලා ගන්න පුළුවන්. ඉතින් මේකත් එක්ක මේ ස්ට්‍රක්චර් එක බ්‍රේක් වෙලා අනිවාර්යයෙන්ම මේ වගේ අරුම තරමේ මම මේක ටාගට්ස් දෙකකට දාන්නම්. අපිට පුළුවන් මෙන්න මේ වීක් එකත් ගන්න. මොකද මේ පැත්තේ තියෙන හින්දා මෙන්න මේක පළවෙනි ස්ට්‍රක්චර් එක විදියට. එතකොට ගත්තොත් එහෙනම් මේකේ තියෙන මේන් ගෝල් ඉන් ඒරියා එකක් විදියට අපිට ගන්න පුළුවන්. මෙන්න මේ දක්වාවත් මිල ඉහළ යාමක් සිද්ධ වෙයි කියලා. මේ පැහැදිලි ආකෘතියක් තුලින් තමයි මේම ආකෘතිය ඔබට ඉදිරිපත් කරලා තියෙන්නේ. ඔබට පේනවා ඇති. ඉතින් මෙතනදී ඔබ සැලකිලිමත් වෙන්න මෙවැනි ඉන්වෙස්ට්මන්ට් එකක් කරනකොට මේ වගේ ඉතාමත් ලොකු රිස්ක් එකක් තියෙනවා. ඒ කියන්නේ රිස්ක් එක කියන එකෙන් අදහස් කරන්නේ මතක තියාගන්න මේ සමහර ආකෘති තියෙනවා මේවා බ්‍රේක් අවුට් වෙන්නේ නැහැ. මෙන්න මේ වගේ සමහරට කඩාන වැටෙන අවස්ථා තියෙනවා. ඉතින් ඒ මොනොත් එහෙම අපි දැනගන්න ඕන කොහෙද මේක ස්ටොප් ලොස් එක තියන්නේ කොහොමද කරන්නේ. ඉතින් මේකෙදී ඔයාලට පුළුවන් සිකුව කරගන්න මේ මිඩ් ලෙවල් එකක් වගේ තමන්ගේ එක්සිට් වෙනවා නම් මේක කියලා හිතාගන්න. හැබැයි මෙතනදී මේ බ්‍රේක් අවුට් එක සාර්ථක වෙයි කියන තැන මම පළවෙනිම තැන ඉන්නේ. මේ USDT ඩොමිනන්ස් එකට ගියාට පස්සේ ඔයාලට පේනවා ඇති මාකට් එකේ මේ bearish drop එක සඳහා මෙයා සූදානම් වෙමින් පවතින. ඉතින් මෙතනදී මේ bearish තත්ත්වය මාකට් එකේ altcoin වලට සහ bitcoin වලට ඉතාමත් වාසිදායක වේවි. මොකද මෙයා මේක break out වුණාට පස්සේ overall මාකට් එක push කරයි මිල ඉහළ යාමක් සඳහා. එවැනි අවස්ථාවක් තුළ අනිවාර්යයෙන්ම අන්න අර කියන coin වල මිල ඉහළ යාමක් අපිට බලා ගන්න හැකියාවක් තියෙයි. ඉතින් මම හිතනවා මේ ප්‍රමාණවත් කියලා ඔයාලට විශ්ලේෂණයක් විදිහට ඉතාමත් සරල විශ්ලේෂණයක්. නැවත අපි එතනටම යමු. මෙතනදී මතක තබා ගන්න ආකෘතියේ කුමක් වුවත් අපි ඉන්නේ වීකෙන්ඩ් එකක් තුල. ඉතින් තාම මේක බ්‍රේක් අවුට් එක වෙලා නැහැ. බ්‍රේක් අවුට් එක බොහෝ වෙලාවට මේ දින කිහිපය තුල දෙන්න පුළුවන්. දුන්නාට පස්සේ සමහර තැන්වලදී මම දැක්කා සමහර ආකෘති මෙන්න මේ ආකාරයෙන් නිර්මාණය කරන. ඒ අතින් ගත්තාම මෙන්න මේක බ්‍රේක් අවුට් වෙලා තියෙන එක ඔයාලට පේනවා ඇති. මම මේ සෝන් එක අයින් කරන්න. එහෙම ගත්තොත් එහෙම මේක ට්‍රෙන්ඩ් ලයින් එකක් විතර මම කැමති නැහැ මෙවැනි ආකෘති කියන්නේ බද්දන්න මට සෙට් වෙන්නේ නැහැ. මෙවැනි එකක් ගත්තොත් එහෙම ආඩ වෙන්නේ නැති මේ ඩිසෙන්ඩින් ඩයාගනල් මේ පැත්තෙන් ඉඳලා ගන්න පුළුවන් ඩිසෙන්ඩින් ඩයාගනල් රෙසිස්ටන්ට් එක බ්‍රේක් අවුට් වුණා වගේ තියෙන්නේ. එතකොට මේකදී ඊටමත් පැහැදිලිවම මෙවැනි ආකෘතියක් ගන්න හැකියාවක් තියෙන. කෙසේ වෙතත් අර නියමිත ආකෘතිය ගත්තොත් සප්ලයි එක තියෙන්නේ අර මම කලින් අඳගත්තු විදිහට ඒක ඔයාලට පැහැදිලි ඇති.
ඉතින් බලන්න මේ දින කිහිපය තුළ ඉතාමත් පැහැදිලි බිඳහැලීමක් සිදුවෙයි. ලෙස සිදුවන්නේ නම් අනිවාර්යයෙන්ම මේ මාකට් එකේ මේ highlight කරලා තියෙන 120 154 range එකකින් මාකට් එකේ මිලහලාමක් සිදු විය යුතුයි. මම හිතනවා මේ ප්‍රමාණවත් කියලා අපි ඉදිරි අප්ඩේට් එක නැවත හම්බෙමු. ස්තුතියි.